අපි දැන් ඉගෙන ගමු කොහොමද හිතනවා අදහස් කරනවා වගේ අදහස් ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න කියලා. මේකට අපි පාවිච්චි කරන්න ඕන වාක්‍ය ඛණ්ඩය තමයි එහෙම නැත්නම් කොටස තමයි dare say. ඉංග්‍රීසියට මේ වචනය ගන්න කලින් අපි සිංහල උදාහරණ ටිකක් එහෙම අරගත්තාම මේක ඔයාලට හොඳටම ඔලුවට යාවි. අපි ඉස්සෙල්ලා බලමු කොහොමද මේ dare say කියන එක භාෂාව ඇතුලේ පාවිච්චි වෙන්නේ කියලා. රිචඩ් ඉංග්‍රීසි සිංහල ශබ්දකෝෂය ඇතුලේ මෙන්න මේ dare say කියන වචනය රිෆර් කරාම අපිට හම්බ වෙනවා මෙන්න මෙහෙම. dare කියන්නේ යමක් කිරීමට බය නැති වෙනවා කියන ක්‍රියාපදේ. එහෙම නැත්නම් දෙයක් කරන්නට යමක් කරන්නට බය නැති කරනවා කියන ක්‍රියාපදේ. dare devil කියන්නේ යමක් කරන්න බය නැති කෙනා. ලනු දාලා හරි පල්ලට බහින්න කට්ටිය ඉදිරිපත් වෙන්නේ නැත්නම් ඒ නැති මිනිස්සු අතරේ එක්කෙනෙක් ඉදිරිපත් වෙනවා නම් එයා තමයි dare devil. මං හිතනවා අදහස ගත්තා කියලා. ඊට පස්සේ dare say ඔන්න ඔය කොටස අර ඉස්සෙල්ලා සඳහන් කරපු ඒවායේ අර ස්පෙෂල් අර්ථයක් තදට එහෙම නැත්නම් සැරට එහෙම නැත්නම් බරපතල විදිහට වෙන අදහසක් ප්‍රකාශ වෙන්නේ නැහැ. සාමාන්‍ය අදහසක් තමයි ප්‍රකාශ වෙන්නේ. දෙයසේ කිව්වොත් ඒකේ තේරුම එහෙනම් එසේ විය හැකි එහෙම වෙන්න පුළුවන් කියන තේරුම විතරයි තියෙන්නේ. ඒකෙන් අර විශේෂම අර්ථයක් ප්‍රකාශ වෙන්නේ නැහැ. මේක සාමාන්‍ය විදිහට පාවිච්චි වෙන රටාවක කොටසක් විතරයි. උදාහරණ වලට යද්දි මේක ඔයාලට හොඳට තේරෙවි. මේ බලන්න. තියරිය තමයි සබ්ජෙක්ට් එකත් එක්ක ඩයාසේ කියන එක පාවිච්චි වෙනවා. ඊට පස්සේ වාක්‍යයේ ඉතිරි කොටස පරිවර්තනය කරන්න ඕන. උදාහරණ වලට යන්. පළවෙනි එක. මම හිතනවා එයා එන්නේ නැති වේවි කියලා. දැන් ඔයා දන්නවා මම හිතනවා මම අදහස් කරනවා කියන එක කොහොමද කියන්නේ කියලා. දැන් අර අපි පරණ මතකයේ තියාගෙන ඉන්න I think කියන එක පාවිච්චි කරන්නේ නැහැ. present continuous රටාවෙන් කියන I am thinking කියන වාක්‍ය ඛණ්ඩය පාවිච්චි කරන්නේ නැහැ. අපි දැන් පාවිච්චි කරන්නේ dare say කියන එක විතරයි. පැහැදිලිනේ? subject ඒ කියන්නේ කර්තෘ එහෙම නැත්නම් උක්තය. උක්තය ඒක වචන නම් මෙතන dare say කියන එකේ say says කියලා ඒක වචන කරන්න ඕන. subject එහෙම නැත්නම් කර්තෘ උක්තය උක්තය බහුවචනයි නම් dare say කියලම වාක්‍ය රටාව ඉස්සරහට අරගෙන යන්න ඕන. එහෙනම් මම හිතනවා එයා එන්නේ නැති වේවි කියලා. මෙතන හිතන්නේ මමනේ. එහෙනම් I බහුවචනයි. ඒ හින්දා say කියලාම තමයි පාවිච්චි වෙන්නේ. එහෙනම් I dare say. ඔන්න පළවෙනි කොටස. එයා එන්නේ නැති වේවි. ඔන්න දෙවෙනි වාක්‍යයක් සම්බන්ධ වෙලා. කියලා ඉංග්‍රීසියට පරිවර්තනය කරද්දී ඔන්න ඔය කියලා කියන එක that කියන කොටසෙන් සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වගේම සම්බන්ධ නොකර වාක්‍යයේ පාවිච්චි වෙන්නත් පුළුවන්. වාක්‍ය දෙක. එහෙනම් බලමු මම හිතනවා එයා එන්නේ නැති වේවි කියලා. එයා එන්නේ නැති වේවි. එනවට කියන්නේ කම්නේ අනාගතාර්ථයක් ප්‍රකාශ වෙන හන්දා will come ඒවි. එහෙනම් නොවේවි කියන්ට නම් will එකට not එක දුන්නාම will not come. එයා එන්නේ නැති වේවි. කොහොමද එහෙනම් වාක්‍ය පරිවර්තනය කරන්නේ? මම හිතනවා එයා එන්නේ නැති වේවි. I dare say he will not come. පැහැදිලිනේ? මම හිතනවා I dare say එයා එන්නේ නැති වේවි. He will not come. that දාලා පාවිච්චි කරනවා නම් I dare say that අය හිතනවා මම ආදරය කරන්නේ නැති වේවි කියලා. ඒකෙත් එහෙමයි වාක්‍ය දෙකක් තියෙනවා. අය හිතනවා කියන එක දැන් අපි දන්නවා. මම ආදරය කරන්නේ නැති වේවි. දෙවෙනි වාක්‍ය. අය හිතනවා නම් අය කියන එක ඒක වචනයිනේ. එහෙනම් මම කිව්වා says කරන්න ඕන කියලා. අය හිතනවා she dare says මම ආදරය කරන්නේ නැති වේවි.
කියලා කියන එකෙන් වාක්‍ය දෙකම සම්බන්ධ කරනවා නම් that කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. ඒක නොකලා කියලා ප්‍රශ්නයක් වෙන්නේත් නැහැ. මම ආදරය කරන්නේ නැති වේවි. එහෙනම් කොහොමද කියන්නේ? ආදරය කරાવી will love. ආදරය කරන්නේ නැති වේවි will not love. will not කියන එක කෙටි කරන්න පුළුවන් won't කියලා. She dare says that I won't love. ඇයට කියන එක මේ වාක්‍ය ඇතුලේ තියෙනවනේ. එහෙනම් her. තවත් විදිහකින් කියනවා නම් she dare says I won't love her. ඊළඟ උදාහරණය. මම අදහස් කරන්නේ ඒක ආපහු වෙන්නේ නැති වේවි කියලා. මම අදහස් කරන්නේ කියන එක දැන් ඔයා හොඳටම දන්නවා. I dare say. ඒක ආපසු වෙන්නේ නැති වේවි කියලා. ආපසු වෙනවා. ආපසු කියන්න back නේ. අනාගත අර්ථයක් තියෙන හන්දා will be back. ආපසු වේවි. එහෙනම් ආපසු වෙන්නේ නැති වේවි නම් will not be back. එහෙනම් කොහොමද කියන්නේ? සම්පූර්ණ වාක්‍ය පරිවර්තනය කරනවා. I dare say it will not be back. එහෙම නැත්නම් I dare say it won't be back. තවත් උදාහරණයකට යන්න. මම හිතනවා යා එන්නේ නැති වේවි කියලා. I dare say එනවනම් come කියනවා. ඒවි නම් will come කියනවා. නොඒවි නම් නැතාර්ථය දාලා will not come කියනවා. එහෙනම් එන්නේ නැති වේවි කියන කොටස පරිවර්තනය වෙද්දී will not come. සම්පූර්ණ වාක්‍ය කියමු. මම හිතනවා යා එන්නේ නැති වේවි කියලා. I dare say he will not come. අනිත් විදියට කිව්වොත් I dare say he won't come. කුමාර හිතන්නේ අපි ඔහුව අමතක කරලා ඇති කියලා. කුමාර හිතන්නේ කුමාර ඒක වචනයි ඒ හින්දා හිතන්නේ කියන එක ඒක වචන කරන්න ඕන. දෙවෙනි වාක්‍ය අපි ඔහුව අමතක කරලා ඇති. අපි ඔහුව අමතක කරලා ඇති කියලා. කියලා කියන එක සම්බන්ධ වාචක පදයක් විදිහට that කියලා තියෙන්නත් පුළුවන් නොතියෙන්නත් පුළුවන් ඉංග්‍රීසි වාක්‍ය දෙක අතරේ. අපි ඔහුව අමතක කරලා තියෙනවා කියන එකනේ මේකේ අදහස. අපි ඔය තේරුමෙන් ඒ කියන්නේ present perfect tense වාක්‍යයක් විදිහට මේක පරිවර්තනය කරනවා නම් අන්න ඒ විදිහට පරිවර්තනය කරලා බලමු. ක්‍රියාපදය forget කියන එක පාවිච්චි කරලා. කුමාර හිතන්නේ අපි ඔහුව අමතක කරලා ඇති. කුමාර dare says that we have forgotten him. තවත් පාරක් කියමු. කුමාර dare says we have forgotten him. බල්ලා හිතන්නේ අපි ඌව දාලා යාවේ කියලා. මේකේ වාක්‍ය දෙකක් තියෙනවා. බල්ලා හිතන්නේ කියන එක එක, අපි ඌව දාලා යාවේ කියන එක දෙක. අපි ඌව දාලා යාවී කියන එක පරිවර්තනය කරද්දී නිතරම සිද්ධ වෙන එකක් විදිහට ඒක අදහසක් අරගෙන ඉංග්‍රීසියට පරිවර්තනය කරනවා නම් සරල වර්තමාන කාලයෙන් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අනාගත තේරුමක් සිද්ධ වෙන දෙයක් විදිහට ඒක පාවිච්චි කරනවා නම් future tense එක පාවිච්චි කරන්න පුළුවන්. නිකී හිතන්නේ අපිව දාලා යාවි කියලා. නිකී dare says that we left it. නිකී dare says we will left it. අන්න ඒ වගේ. ඊළඟ උදාහරණයට යනවා. අපි හිතනවා යා විභාගයේ පාස් වේවි කියලා. අපි හිතනවා කියන එක දන්නවනේ. ඒක දැන් අපි ඉගෙන ගන්න වාක්‍ය ඛණ්ඩයනේ. dare say කියන එක. we think කියන එක එහෙම නෙවෙයි. එහෙම කියන්නත් පුළුවන්. ඒක වැරදි නෑ. නමුත් අපි ඉගෙන ගන්න මේක. අපි හිතනවා we dare say එයා විභාගයේ පාස් වේවි. සරල අනාගත වාක්‍යයක් විදිහට කියන්න පුළුවන්. පාස් වෙනවාට පාස් කියනවා. එහෙනම් he will pass the exam. අපි හිතනවා එයා විභාගයේ පාස් වේවි කියලා. we dare say he will pass the exam. ඊළඟ එක. අම්මා හිතනවා ඇය මල් පූජා කරනවා කියලා. ඇය මල් පූජා කරනවා. සරල වර්තමාන කාලෙන් කියනවා නම් අම්මා dare says. එහෙම නැත්නම් mother dare says she offers flowers. ඒක present continuous වාක්‍යයකින් පාවිච්චි කරනවා නම් එහෙම නැත්නම් මේ වෙලාවේ අය මල් පූජා කරනවා කියලා තමයි දැන් අම්මා හිතාගෙන ඉන්නේ කියලා කියනවා නම් mother dare says she is offering flowers.
ජනාධිපතිතුමා හිතන්නේ රට එයාගේ කියලා. කොහොමද කියන්නේ? වාක්‍ය ඛණ්ඩ දෙකක් තියෙනවා. ජනාධිපතිතුමා හිතන්නේ එක, රට එයාගේ කියන එක දෙක. දෙවැනි වාක්‍යයේ ක්‍රියාපදයේ විදිහට is පාවිච්චි කරමු අපි. එහෙනම් ජනාධිපතිතුමා හිතන්නේ රට එයාගේ කියලා. කොහොමද පරිවර්තනය? ඊළඟ එක. දෙමාපියෝ හිතන්නේ එයාලා අසනීප වුණාම දරුවෝ කෑම කවාවි කියලා. දෙමාපියෝ හිතන්නේ දැන් ඔයා දන්නවා අපි ඉගෙන ගන්න වාක්‍ය ඛණ්ඩය. දෙවෙනි එක එයාලා අසනීප වුණාම දරුවෝ කෑම කවාවි කියලා. කෑම කවනවාට ෆීඩ් කියලා කියනවා. දරුවෝ කියන එක අපි පරිවර්තනය කරමු their children කියලා. එයාලා අසනීප වුණාම කියන එක got sick කියලා අතීතයෙන් පාවිච්චි කරමු. එහෙනම් කොහොමද කියන්නේ? The parents they are say that ඊළඟ වාක්‍ය සම්බන්ධ කරනවා the children feed them when they got sick. The parents they are say the children feed them when they got sick. ඔන්න ඔහොමයි මේ පුංචි වාක්‍ය රටාවේදී හිතනවා අදහස් කරනවා කියන එක ප්‍රකාශ වෙන්නේ. මතක තියාගන්න I think she thinks වගේ සරල වර්තමාන කාලෙමුත් අපිට මේ හිතනවා අදහස් කරනවා කියන එක කියන්න පුළුවන්. හැබැයි වාක්‍ය රටාවක් විදිහට මේක පාවිච්චි වෙද්දී එදිනදා ව්‍යවහාරය ඇතුලේ dare say එහෙම නැත්නම් dare says කියන ඛණ්ඩයෙන් ඒ අදහස ප්‍රකාශ කරන්නත් පුළුවන්. ඕක මතක තියාගෙන හොඳට පුහුණු වෙන්න. තවත් ඊළඟ පාඩමකින් අපි ආපහු හම්බ වෙමු.